Hello everyone, welcome to the program Short but Sweet. ඔයා දන්නවද සුද්දෙක් වගේ මේ වචන කොහොමද හරියටම කියන්නේ කියලා? මොකද අපි ඇතැම් වෙලාවට මේක කියවන්නේ අපේ ක්‍රමයට. නමුත් සුද්දා මේක කියවන්නේ ගොඩාක් වෙනස් විදිහට. ඒ වෙනස මොකක්ද කියලා දැනගන්න ඔයත් කැමති නම් ඔයා අනිවාර්යයෙන්ම මේ පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඕනේ. මේ බලන්න අපි හැමෝම දන්න වචනයක්. අපි මේක වැඩිපුරම කියවන්නේ කොහොමද? හැපීලි කියලා. නමුත් අදින් පස්සේ ඔයා මේක කියවන්න ඕනේ happily අන්නේ විදියට. happily. මේ බලන්න. Happily. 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 මෙන්න ඊළඟ වචනය. මේ වචනයත් අපි කියවන්නේ heavily කියලා. නමුත් මේක වඩාත් නිවැරදි විදිහට කියවනවා නම් ඒක කියවන්න ඕනේ heavily. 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 It rained heavily. හයියෙන් වැස්සා. තදින් වැස්සා. It rained heavily. අන්න ඒ වගේ අවස්ථාවක අපිට මේක අත්‍යවශ්‍ය වෙනවා. ඔන්න ඊළඟ වචනය merrily. මේක අපි වැඩිපුරම කියවන්නේ merrily කියලා. නමුත් වචනේ මොකක්ද? merrily. Row, row, row your boat gently down the stream. Merrily, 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 life is but a dream. අන්න චූටි පුතාලා දුවලට මේක පොඩිම කාලෙදී අන්න ඒ ගීතේදී මේ වචනය හම්බ වෙනවා. merrily. මේ බලන්න සුද්දා කියන්නේ කොහොමද කියලා? Merrily. Merrily. ඔන්න ඊළඟ වචනය. වාසනාවන්ත ලෙස. මේ වචනේ luckily කියලා අපි වැඩිපුරම භාවිතා කරන්නේ. නමුත් ඇත්තටම සුද්දා මේක කියවන්නේ luckily. luckily. ඔන්න ඔය විදියට. මේ බලන්නකෝ. Luckily. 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 ඊළඟට වරද්දලා කියන වචනය. ෆොටෝකොපි කියලා අපි කියනවා. ෆොටෝකොපි ගන්න යනවා ෆොටෝකොපි කියලා කියනවා. නමුත් මේක සුද්දා කියවන්නේ ෆෝටෝකොපි. ෆෝටෝකොපි. Photocopy. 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 ඔන්න ඊළඟ වචනයත් ඒ විදිහම තමයි. ඡායාරූපයට අපි කියනවා ඔව් මොකද්ද කියන්නේ? ෆොටෝග්‍රාෆ් කියලානේ. නමුත් සුද්දා කියන්නේ කොහොමද? ෆොටෝග්‍රාෆ්. ෆොටෝග්‍රාෆ්. Photograph. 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 බොහෝ අය වරද්දන වචනයක් තමයි මෙන්න මේක. මොකද්ද මේ වචනේ? ප්‍රොසීඩියර්. ක්‍රියාපටිපාටිය. වැඩපිළිවෙල. ඉතින් ඔකට අපි කියන්නේ ප්‍රොසීඩියර් කියලා. බලන්න ගොඩක් අය එහෙමනේ කියන්නේ. නමුත් ඔයා දන්නවද මේකේ නිවැරදි උච්චාරණය මොකක්ද කියලා? procedure. procedure. මේ බලන්නකො සුද්දා කියන්නේ කොහොමද කියලා? Procedure. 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 ඇහුණානේ? procedure. That's the very correct pronunciations of this word. ආසියාතික අපි මේක උච්චාරණය කරන්නේ advertisement කියලා. advertisement. නමුත් original British English වලින් කියන්නේ කොහොමද? advertisement. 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 American pronunciation එක ඊටත් වඩා වෙනස්. advertisement. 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 එහෙමනම් දැන් දන්නවා British English වලින් මේක කොහොමද කියන්නේ? advertisement. American English වලින් advertisement. ඉතින් මෙන්න මේ වාගේ දේවල් හොඳින් ඉගෙන ගන්න සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම ඔයා රැඳිලා ඉන්න ඕනේ. ඔයාට මගේ online classes, physical classes, ඒ වගේම residential classes වලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඊටාම සරලව සියලුම ව්‍යාකරණ සමග වාක්‍ය රට ඇතුළු මේ සියල්ල ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කරන්න අවශ්‍ය නම් මෙන්න ඔයාට ඊට අවස්ථාව. විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින ඔයාට උසස් පෙළ විභාගයට පෙනී ඉඳලා එහෙම නැත්නම් සාමාන්‍ය පෙළ විභාගයට පෙනී ඉඳලා ප්‍රතිඵල එනකම් බලාගෙන ඉන්න ඔයාට විවිධ වෘත්තිකයන්ට විශ්‍රාමිකයන්ට ඒ විතරක් නෙවෙයි පාසල් ගුරුවරුන්ටත් නිවාඩු කාලවලදී මේ හා සම්බන්ධ වෙන්න පුළුවන්. පෙර පාසල් ගුරුවරුන්ට, හෙදියන්ට, ග්‍රාම නිලධාරීන්ට මෙකී නොකී ඕනෑම කෙනෙකුට වයස් භේදයකින් තොරව මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. සෑම මාසයකම 5 වෙනිදා අලුතෙන් කණ්ඩායමක් බඳව ගන්නවා.
පොඩ්ඩක් ඉන්න. ඇයි ඔයා මේකට WhatsApp පණිවිඩයක් යොමු කරලා මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න ඕනේ කියලා විශේෂයෙන්ම දැනගන්න අවශ්‍යයි. මේ පාඨමාලාව දින 21ක් එක දිගට පවතිනවා. කණ්ඩායමකට බඳව ගන්නේ 10 දෙනෙක් විතරයි. පිරිස වැඩි වුණොත් ඔයාට පුහුණු වෙන්න තියෙන අවස්ථාව අඩු වෙන නිසායි ඔයා ගැන හිතලමයි මේ පිරිස 10 දෙනෙකුට සීමා කරන්නේ. ප්‍රණීත ආහාර පාන සුව පහසු නවාතැන් පහසුකම් සමග සම්පූර්ණයෙන්ම ඔබෙන් අය කරන්නේ 85000ක් පමණයි. දිනකට වැය වෙන්නේ රුපියල් 4000ක් පමණයි. නමුත් සියලු පහසුකම් ලැබිලා මීට අමතරව කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. ඒ විතරක් නෙවෙයි. ආදේශක ගුරුවරුන් යොදාගන්නෙත් නැහැ පුහුණු වීම කටයුතු සඳහා. 100%ක්ම පුහුණු වීම කරන්නේ මම. සම්පූර්ණ වගකීම බාරගන්නේ මම. ඔයාට කතා කරන්න බැරි නම් සම්පූර්ණ මුදල් ආපහු දෙනවා. දිනපතාම පුහුණු වීම තුලින් පැයෙන් පැය ඔයාගේ කතන ශක්තිය, ඔයාගේ කතා කිරීමේ හැකියාව වේගවත්ව දියුණු කරගන්න නම් ඔයා අනිවාර්යයෙන්ම මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න ඕනේ. දින කිහිපයකින් ඔයාගේ සම්පූර්ණ අතීත කතාවම වෙනස් කරගෙන අනාගත අභියෝග ජය ගන්න අවශ්‍ය කරන ඉංග්‍රීසි භාෂාව කතා කිරීමේ කුසලතාවය ඇති කරගන්න ඔයත් කැමති නම් දැන්ම තිරේ දිස්වන අංකයට WhatsApp voice message එකක් යොමු කරන්න.